දැන් අපි මේකේ බලමු sound check sounds ටිකක් අපි බලමු නේද? ගෙවන ගානට පාඩුවක් නැහැ. හොඳ සවුන්ඩ් ක්වොලිටි එකකුත් තියෙනවා බාණ්ඩේ. It's just too hard to move when you're standing right there. It's just too hard to walk away and leave it right there. Can we give it one more night? Just one more night. It's just too hard to move when you're standing right there. It's just too hard to walk away and leave it right there. Can we give it one more night? Just one more night. One more night. සවුන්ඩ් උඩරින්. කවුද? මත ඕකේ සවුන්ඩ් ටෙස්ට් එක අවුලක් නැහැ. සවුන්ඩ්ස් ඔක්කොම හොඳයි. ඊට වඩා හොඳ සවුන්ඩ් එකක් තියෙනවා මේකේ. ඔයගොල්ලන්ට ගන්න ඕන try කරලා බලන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මේකේ හොඳයි හොඳ playback time එකකුත් තියෙනවා. පැය 13ක් මම හිතන්නේ මට මතක විදියට. ඔව් පැය 13ක්. සාමාන්‍ය වොලියුම් එක අපිට පැය 13ක් ඒ කියන්නේ අපේ පාටියකට කන බොන තැන්වල හොඳටම වැඩේ කරගෙන යන්න පුළුවන් භාණ්ඩයක්. කිසි අවුලක් නැහැ. මයික් එකක් විතර යූස් කරන්නත් පුළුවන් ඕනේ නම්. හොඳටම මේකේ තියෙන ගානත් ගෙවන ගානත් එක්ක බලනකොට සෑහෙන වටිනවා. මොකද දැන් මේ හැමතැනම දැන් අඩුවට තියෙනවා. රෙප්ලිකාස් තියෙනවා. එක එක තව බ්‍රෑන්ඩ් වලින් තියෙනවා. දැන් අපිට අර සමහරක් කාලට ඔය අපි බලාපොරොත්තු වෙන රිච් සවුන්ඩ් එක ගන්න බෑ. සජෙස්ට් කරනවා කට්ටියට ඕන try කරන්න. සමහරක් කට්ටිය ගාව ඇති. සමහරක් කට්ටිය දැන් ගන්න බලනවා ඇති මොනවා හරි. හැබැයි ඉතින් දැන් මේ තියෙන ඩොලර් ප්‍රශ්නෙත් එක්ක ලංකාවේ ඉස්සරහට මේවා තව ගණන් යන්න පුළුවන්. තියෙන වර්ස්ම කේස් එක වෙන්නේ අපිට ගන්න බඩු නැති වෙන එක. නිසා බලන්න. දැන් මම මේක නම් මම නම් ගත්තේ Simply Tech එකෙන්. සමහරක් කාලට තාම
ඒගොල්ලන් ගාව සමහර ස්ටොක්ස් තියෙනවා. සමහරක් දැන් ඒගොල්ලොත් සෝල්ඩ් අවුට් කියලා දැන් සෑහෙන මොඩල්ස් වලට දාගෙන යනවා. ඉක්මන් වුණොත් පුළුවන්. ප්‍රයිසස් නම් කියන්න විදිහක් නැහැ. මොකද මේක අද සාදායන් තියෙන ප්‍රයිස් එක. හැබැයි රීසනබල් ප්‍රයිස් එකක් කවුලක් නැහැ. ඔයගොල්ලන්ට සයිට් එකට ගිහලා බලන්න පුළුවන් සිම්පිටෙක් එකේ. එහෙනම් මේ සවුන්ඩ් ටෙස්ට් එකත් ඉවරයි. එහෙනම් ඔක්කොටම සුබ දවසක්.